හායි කොහොමද යාළුවනේ අදත් ඔයාලා සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ ලයිෆ් කන්ට්‍රෝල් එකෙන් අරගෙන අලුත් වීඩියෝ එකකට. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවේ Picsart app එකෙන් කොහොමද ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ Picsart app එකෙන් කොහොමද ෆොටෝ එඩිට් කරන්නේ කියලා ටියුටෝරියල් සීරීස් එකක් විදිහට තමයි මම ගේන්න බලාපොරොත්තු වෙන්නේ. මේ app එකෙන් පුළුවන් ඔයාලා ෆොටෝ එකක් එඩිට් කරලා ලස්සනටම හදාගන්න. ලෝකේ ගොඩක් දෙනෙක් මේ app එක තමයි මේ ෆොටෝ එඩිට් කරන්න භාවිත කරන්නේ. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එතකොට ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ සුපිරි වීඩියෝස් දිගටම බලන්න. මුලින්ම කියන්න ඕන අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එතකොට දිගටම ඔයාලට මේ වගේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා Picsart app එක open කරගත්තට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන all photos කියන එක දෙන්න. දීලවට එඩිට් කරන්න ඕනේ ෆොටෝ එක මෙතනින් තෝරගන්න. ඔයාට එඩිට් කරන්න ඕනේ ෆොටෝ එක තෝරාගත්තට පස්සේ ඔයා මෙතනින් crop කරගන්න ඕන නම් crop කරගන්න. ඊට පස්සේ ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකට දෙන්න ඕන ෆොටෝ එක මෙතන ඇඩ් ෆොටෝ කියන තැනින් ඇඩ් කරගන්න. ඊට පස්සේ Tamanට කැමති විදිහට ගානට ෆොටෝ එක ඇඩ්ජස්ට් කරලා හදාගන්න. මෙතන පල්ලෙහා කැපැසිටි කියන තැනින් කැපැසිටි අඩු කරගෙන ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ගානට ඇඩ්ජස්ට් කරලා හදාගන්න. ඊට පස්සේ ඔයා මේ ෆොටෝ එකේ ඔයා ඉන්න කෑල්ල ගානට මකා ගන්න ඕනේ. ඔයා මෙතන ඉරේසර් එකක් තියෙන අයිකන් එක ක්ලික් කරන්න. මෙතනදී ඔයා ෆොටෝ එක zoom කරලා ඔයාට අවශ්‍ය කෑල්ල මේකේ මකා ගන්න. අවශ්‍ය කෑල්ල කියන්නේ ඔයා ඉන්න කෑල්ල මකා ගන්න. I guess I had my bad days, but it doesn't mean I lost my styling. Where were you when my heart was on the ground? I thought time would prove that you would stick around. I guess time stops down, a king without his crown. Now I'm breaking and you're faking, girl. You never made a sound. I'm tired of the pain. ඔයා ෆොටෝ එක මකාගෙන ඉවරනට පස්සේ මෙතන හරි ලකුණට ටච් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන කැපැසිටි එක වැඩි කරගන්න. කැපැසිටි එක වැඩි කරාත්තර පස්සේ ඔයාගේ පසුබිමේ වැඩිපුර මකල් තියෙන කෑලි ඔයා හදා ගන්න ඕනේ. ඒකනේ මෙතන පැන්සල් එක අයිකන් එකක් තියෙනවා. ඒක උඩ ඔයා ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරලා මෙතන වැඩිපුර මැකිලා තියෙන කෑලි ඔයා ගානට හදා ගන්න. ඒ ටික හදාන ඉවරනට පස්සේ ඔයා මෙතන හරි ලකුණට ටච් කරන්න. ඊට පස්සේ ආයෙත් මෙතන හරි ලකුණට ටච් කරන්න. ඔයාට මෙතන ඕන විදිහට ගානට කලර් බැලන්ස් කරලා හදා ගන්න. ඔයා යන්න ඕනේ මෙතන ඊතලෙන් පෙන්ලා තියෙන එකට. ඒකට ඊට පස්සේ ඔයාට මෙතන ඇඩ්ජස්ට් කියලා එකක් තියෙනවා. ඒක උඩට ක්ලික් කරන්න. මෙතනදී ඔයාට කැමති විදිහට කලර් එක බැලන්ස් කරගෙන හරි ලකුණට ටච් කරන්න. that I own and know. I'm letting go, I'm breaking these walls down, breaking
ඒ ටික ඔක්කොම හදාගෙන ඉවරනට පස්සේ ඔයාලට මේ විදිහට ලස්සනට ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලා මේක සේව් කරගන්න මෙතන ඊතලෙන් පෙන්නලා තියෙන එකට යන්න. මෙතන ඩ්‍රෝ කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන තිත්තුනෝට ටච් කරන්න. මෙතන සේව් ඉමේජ් කියන එක දෙන්න. එතකොට ඔයාලා පුළුවන් මේ විදිහට ෆොටෝ එක සේව් කරගන්න. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මම අද මේ වීඩියෝ එක අරන් ආවේ. මේ Picsart app එකෙන් ෆොටෝ එඩිට් කරන හැටි ගැන ටියුටෝරියල් එකක් විදිහට ඔයාලට මම දිගටම වීඩියෝස් දාන ඔයාලා දිගටම ආ වීඩියෝස් බලන්න. එතකොට පුළුවන් වෙනවා ඔයාලට මේ විදිහට ලස්සනට ෆොටෝ එක එඩිට් කරගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ අලුත් වීඩියෝ නැවත හම්බෙන්න ගිහින් නම් සුබ දවසක්.